දැන් මෙන්න මෙහෙම 23 වෙනි ගානේ මෙහෙම කම්බියක් තියෙනවා. මේ කම්බිය ගමන් කරන ධාරාව ක්‍රමයෙන් අඩු වෙනකොට මෙන්න මේ පුඩු වල ප්‍රේරණය වන ධාරාවේ දිශාව කොහෙටද කියලා තමයි අහන්නේ. දැන් පුතේ මෙයාගෙන් ඇති වෙන ශේෂ්ත්‍රය මාක් කරොත් එහෙම දකුණු අත ගත්තා මහපට ඇඟිල්ල මෙහෙට තිබ්බා. මෙතනින් බෝඩ් එකෙන් ඇතුළට. එතකොට මෙහෙම කැරකිලා මෙතනින් එළියට එන්නේ. එහෙනම් මෙතන තියෙන්නේ බෝඩ් එකෙන් එළියට. එකක් බෝඩ් එක ඇතුළට අනිත් එක බෝඩ් එකෙන් එළියට. එතකොට මේ කම්බියේ ගලාගෙන යන ධාරාව අඩු වෙනවා නම් මේ පුඩුවට දැනෙනවා මෙයාගේ ඇතුළට තියෙන ශ්‍රාවය ක්‍රමයෙන් අඩු වෙන විදිහට. මේ පුඩුවට දැනෙනවා මෙයාගෙන් එළියට තියෙන ශ්‍රාවය කාලයත් එක්ක අඩු වෙන විදිහට. ඒ කියන්නේ මේ ගමන් කරන ධාරාව අනුවනේ පුතේ මේ ශ්‍රාවය තීරණය වෙන්නේ. ධාරාව අඩු වෙනම් මේ පැත්තට තියෙන ශ්‍රාවය අඩු වෙනවා. ධාරාව වැඩි මේ පැත්තේ අඩු වෙනකොට මෙහෙට තියෙන ශ්‍රාවය අඩු වෙනවා. මෙයාට දැනෙනවා ශ්‍රාවය අඩු වෙන විදිහට. මෙන්න මෙතන දානවා විද්‍යුත් චුම්බක ප්‍රේරණේ ලෙන්ස්ගේ මූලධර්මය. ලෙන්ස් කියලා කියන්නේ මොකද්ද? හැමතිස්සෙම වෙන්න යන වැඩේට මොකද්ද? විරුද්ධයි. මොන හරි දෙයක් වෙනවා නම් ඒකට විරුද්ධයි. දකුණට යනකොට ඌ යන්න හදන්නේ උතුරට. උතුරට යනකොට ඌ යන්න හදන්නේ දකුණට. උඩට යනකොට ඌ යන්න හදන්නේ පල්ලෙහාට. පල්ලෙහාට යන වෙලාවට ඌ යන්න හදන්නේ උඩට. ලෙන්ස් එක තමයි කියන්නේ. ලෙන්ස් කියන්නේ චුම්බක ශ්‍රාව වෙනස වෙන්නේ කොහොමද? එයාට පටහැනි සිද්ධ වෙන බලපෑම. ප්‍රතික්‍රියාව එයාට පටහැනි. දැන් මෙයාට තේරෙන්නේ මෙයාගේ ඇතුළට තිබිච්ච ශ්‍රාවය කාලයත් එක්ක අඩු වෙනවා කියලා. ඇයි ධාරාව අඩු වෙද්දි මෙයා අඩු වෙනවා. ඇතුළට තිබ්බ ශ්‍රාවය කාලයත් එක්ක අඩු වෙනකොට මොකද කරන්නේ? මේ පුඩුව හදන්නේ මොකක් කරන්නද? ඇතුළට අඩු වෙනවනේ. මම ඊට දෙන්නේ ඇතුළට අඩු වෙන්න. එහෙනම් මං ඇතුළට වැඩි වෙන විදිහට ධාරාව ගලනවා. පුතේ ඇතුළට වැඩි වෙන විදිහට ධාරාව කියලා කියන්නේ මේ මම මේ ඇඟිල්ල වලින් මේ චුම්බක ශේෂ්ත්‍රය තිබ්බොත් එහෙම තව ශ්‍රාවය ඇතුළට වැඩි කරගන්නවා මේ. එතකොට මහපට ඇඟිල්ල තියෙන මේ පැත්තට එහෙනම් මෙයාගේ වෙන්න මේ දිශාවට ධාරාවක් ප්‍රේරණය වෙනවා. මෙයාගේ එළියට අඩු වෙනවා. මොකද වෙන්නේ? එළියටද අඩු වෙන්නේ? මම ඊට දෙන්නේ ඒකට කිව්වා ඌ එළියට තව වැඩි වෙන විදිහට එයාගේ ඇතුලේ වෙනමම ධාරාවක් හට ගන්නවා. මේ ධාරාව නිසා තමයි මේ රතු පාටින් පෙන්නලා තියෙන චුම්බක ශේෂ්ත්‍රය කියලා තියෙන්නේ. මේ ධාරාව ඇති වෙන්නේ මේ චුම්බක ශේෂ්ත්‍රයේ වෙනස් වීම නිසා. වෙනස් වෙනකොට ආයි එළියට අඩු වෙනවා නම් එළියට වැඩි වෙන විදිහට මෙයාගේ ඇතුලේ ධාරාවක් ගමන් කරනවා. එහෙනම් A පුඩුවේ වාමාවර්තවත් B පුඩුවේ දක්ෂිණාවර්තවත් ධාරාව ප්‍රේරණය වෙනවා.